ආයුබෝවන් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ Table Kids YouTube channel එකත් එක්ක. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ පාන් වලින් පීසා හදන්නේ කොහොමද කියලා. අපි බලමු ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. පෙති පාන්, සිහින්ව කපාගත් බීලූණු, කොටු හැඩයට කපාගත් තක්කාලි, කොටු හැඩයට කපාගත් මාළු මිරිස්, කොටු හැඩයට කපාගත් සොසේජස්, බිත්තර දෙකක්, අවශ්‍ය ප්‍රමාණයට මිරිස් කුඩු, අවශ්‍ය ප්‍රමාණයට ගම් මිරිස් කුඩු, අවශ්‍ය ප්‍රමාණයට කෑලි මිරිස්, අවශ්‍ය ප්‍රමාණයට ලුණු, බටර් මේස හැඳි එකක්, පාන් පිටි මේස හැඳි එකක්, කිරි මිලිලීටර් 50ක්, කිරි මිලිලීටර් 250ක්, පොල් තෙල්. මුලින්ම මම පෑන් එකක් ලිපේ තියලා ඒකට බටර් ටික එකතු කර ගන්නවා. මම දැන් මේ හදන්නේ චීස් වෙනුවට අපිට පාවිච්චි කරන්න පුළුවන් දෙයක්. ඊට පස්සේ බටර් ටික මේ විදිහට හොඳට දිය වුණාට පස්සේ මම ඒකට පාන් පිටි ටික එකතු කර ගන්නවා. මම ඔයාලට කලිනුත් කිව්වා වගේ අද පීසා එක හදන්න මම චීස් පාවිච්චි කරන්නේ නැහැ. මම මේ හදන මිශ්‍රණය චීස් වගේම රසයි. මේ විදිහට බටර් ටික සහ පාන් පිටි ටික හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඊට පස්සේ මම ගත්ත කිරි වලින් මිලිලීටර් 50ක් වෙන් කරගෙන ටික ටික මේ විදිහට මිශ්‍රණයට එකතු කර ගන්නවා. මේ තියෙන්නේ මම මේ විදිහට කිරි එකතු කරලා හදාගත්ත මිශ්‍රණය. ඊට පස්සේ මම මේ මිශ්‍රණයටම වතුර මේස හැඳි 2ක් හෝ 3ක ප්‍රමාණයක් එකතු කරලා මේ විදිහට කලවම් කර ගන්නවා. ඔයාලා වතුර එකතු කරනකොට ඔයාලට ඇති කියලා හිතන ප්‍රමාණයට වතුර එකතු කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕනේ. මෙන්න මේ කන්සිස්ටන්සි එකට අපි හදාගත්ත මිශ්‍රණය එනකන් ඔයාලට පුළුවන් වතුර එකතු කර ගනිමින් හොඳින් කලවම් කරන්න. ඊට පස්සේ මම වෙනම පෑන් එකක් ලිපේ තියලා ඒකට මම ගෙදරම හදාගත්ත පොල් තෙල් ටිකක් එකතු කර ගන්නවා. තෙල් ටික රත් වුණාට පස්සේ මම ඒකට සිහින්ව කපාගත් බීලූණු ටික එකතු කර ගන්නවා. ඊට පස්සේ බීලූණු ටික යන්තම් බැදෙනකන් මේ වගේ කලවම් කර ගන්නවා. ඒත් එක්ක මම ඒකට සොසේජස් ටිකත් එකතු කර ගන්නවා. ඔයාලට මේකට චිකන්, මාළු, එහෙම නැත්නම් සැමන් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මම ඒකටම අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කර ගන්නවා. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට ගම් මිරිසුත් එකතු කර ගන්නවා. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට කෑලි මිරිසුත් ඒකටම එකතු කර ගන්නවා. ඊට පස්සේ ආපහු පාරක් මේ වගේ කලවම් කර ගන්නවා. ඊට පස්සේ මම මේ මිශ්‍රණයට අපි කලින් කපලා තියාගත්ත තක්කාලි ටික එකතු කර ගන්නවා. ඒ වගේම මාළු මිරිස් ටිකත් ඒකටම එකතු කර ගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මම මේ හදන්නේ
පීසා එකේ ටොපින් එක. ඊට පස්සේ මේ ඔක්කොම දේවල් එකට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ මම වෙනම බෝල් එකක් අරගෙන ඒකට මම තියාගත්ත කිරි මිලිලීටර් 250 එකතු කරගන්නවා. ඒ වගේම බිත්තර දෙකත් ඒකටම එකතු කරගන්නවා. ඊට පස්සේ ඒ දෙක හොඳින් කලවම් කරගන්නවා. ඒ කලවම් කරගත්ත මිශ්‍රණයටම මම අවශ්‍ය ප්‍රමාණයට ගම්මිරිස් එකතු කරගන්නවා. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්නවා. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට මිරිස් කුඩු එකතු කරගන්නවා. ඊට පස්සේ හොඳින් කලවම් කරගන්නවා. මිරිස් කුඩු ගම්මිරිස් කුඩු එකතු කරනකොට ඔයාලට කැමති ප්‍රමාණයන් වලට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම පෙති පාන් අරගෙන කොටු හැඩයට කපා ගන්නවා. ඊට පස්සේ මම කොටු කපාගත්ත පාන් ටික මම අර කලින් හදාගත්ත කිරි මිශ්‍රණයටම එකතු කරගන්නවා. මම අද බ්‍රෙඩ් පීසා හදන්න පාන් පෙති 8ක් විතර ප්‍රමාණයක් තමයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ පාන් ටික සහ කිරි ටික මේ වගේ හොඳින් කලවම් කරගන්නවා. ඊට පස්සේ මම පෑන් එකට මම ගෙදර හදාගත්ත තෙල් ටිකක් එකතු කරගන්නවා. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ මම තෙල් ටික පෑන් එකෙන් අයින් කරනවා. මම අද මේ වගේ පුංචි මෝල්ඩ් එකක් යූස් කරලා තමයි පීසා වල හැඩය හදාගන්නේ. මේ විදිහට මෝල්ඩ් එක පෑන් එක මැද්දෙන් තියලා අර මම කලින් හදාගත්ත මිශ්‍රණයෙන් කොටසක් මෝල්ඩ් එක ඇතුළට දාලා මම පීසා එක හදාගන්නවා. මම අද හදාගන්නේ මිනි බ්‍රෙඩ් පීසා. ඉතින් ඔයාලට මේ වගේ මෝල්ඩ් එකක් නැත්තම් පොඩියට නැතුව ඔයාලට පීසා එක පෑන් එකේ ප්‍රමාණයට උනත් හදාගන්න පුළුවන්. මම හදාගත්ත කිරි මිශ්‍රණයට බිත්තර එකතු කරගත්තු නිසා මේ විදිහට බිත්තර පාන් වලට හොඳට ඇබ්සෝබ් වෙලා අපේ පීසා එක හොඳ හැඩයකට හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම පියනකින් වහලා විනාඩි 2ක් හෝ 3ක් තැම්බෙන්න තියනවා. ඊට පස්සේ මම මේ විදිහට හැන්දක් පාවිච්චි කරලා ප්‍රවේශමට අනිත් පැත්ත හරව ගන්නවා. අනිත් පැත්ත හරවගත්ත පීසා එක උඩට මම කලින් හදාගත්ත ටොපින් එකෙන් ටිකක් මේ විදිහට එකතු කර ගන්නවා. ඊට පස්සේ ඒක උඩටම මම චීස් වෙනුවට හදාගත්ත සෝස් එකෙනුත් ටිකක් මේ විදිහට එකතු කර ගන්නවා. චීස් පාවිච්චි කළේ නෑ කියලා රසයේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මේ තියෙන්නේ මම අවන් මුකුත් පාවිච්චි කරන්නේ නැතුව පෑන් එකේ හදාගත්ත බ්‍රෙඩ් පීසා. ඉතින් ඔයාලත් අපේ වීඩියෝස් වලට කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලා මගේ වීඩියෝස් වලට කැමති නම් වීඩියෝස් වලට like කරන්න. ඒ වගේම ඔයාලා ගෙදරදී මේ වගේ බ්‍රෙඩ් පීසා හදලා මට කමෙන්ට් එකක් දාන්න.